ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි scones. ඉතින් scones කිව්වන් පස්සේ ඔයගොල්ලෝ ටිකක් හුරු පුරුදු ඇති නැත්නම් ගොඩක් අයට ඒක පුරුදු නැතිව ඇති. ඉතින් මේක ඇත්තටම මේක තේ වේලාවට ගන්න කෙටි ආහාරයක් තමයි මේක. ඉතින් මේක හරි ප්‍රසිද්ධයි. මේ විදේශ රටවලින් අය දන්නවා. නමුත් අපේ ශ්‍රී ලංකාවේ අය දන්නවා මේක. මේ scones හැබැයි එක එක විදිහට හදාගන්න පුළුවන්. ඉතින් නමුත් මේක තේ වේලාවට හදාගන්න ස්කොන්ස් එකක් තමයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මොකද ඔයගොල්ලෝ අද මේ කාලේ ගෙදර ගෙවල් ඉන්න අයට මේකට ඇත්තටම මේව හදන්න පුරුදු වුණොත් ඉතින් හොඳ කෑමක් වෙන්න පුළුවන්. නමුත් මේක පිටි වලින් හදන්නේ. නමුත් ඔබ දන්නවා පිටි කියන්නේ ගොඩක්ම හොඳ නැති ආහාරයක් කියලා. නිතරම එදිනෙදාම පාවිච්චි ගන්න හොඳ නෑ. නමුත් ඔයගොල්ලන්ට මේක පුළුවන් Tamanට විවේක වේලාවක මේක හදාගන්න. ඉතින් අපි බලමු එහෙනම් අද මේක කොහොමද හදන්නේ කියලා සහ ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය ටික මොනවද කියලා. ඉතින් අපිට මුලින්ම අවශ්‍ය වෙනවා පාන් පිටි. ඉතින් මෙතන ඇත්තටම පාන් පිටි තියෙනවා ග්‍රෑම් 500ක්. මේක ඉතාමත්ම ලේසි එකක්. ඉතින් මේක ඇත්තටම ඔයගොල්ලන්ගේ ගෙවල්ල පොඩිත්තන් ඉන්නව නම් පාසල් යන අයට ඉතින් ඒ අයටත් මේක තනියම හදාගන්න දෙන්න. මේක හරිම ලේසි. මේකට ලොකුවට මෙෂර්මන්ට් කියලා අවශ්‍ය නැහැ. මේකේ තියෙන ප්‍රමාණය තමයි ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් කොහොමද කරන්නේ. හරිම ලේසි හදාගන්න. ඉතින් මේ ඔක්කොම එකට දාන්නයි තියෙන්නේ. ඉතින් මෙතන ඊළඟ මම පෙන්නන අවශ්‍ය ටික ඉස්සෙල්ලා. ඉතින් මෙතන තියෙන බිත්තරයක් තියෙනවා. මොකද පිටි 500ක් නිසා මම බිත්තරය දාන්නේ. ඊළඟට මෙතන සීනි තියෙනවා. මෙතන සීනි. ඊළඟට ලුණු තියෙනවා. ඊළඟට වියලි මිදි මෙතන තියෙනවා. ඊළඟට මාජරින් තියෙනවා. ඕ නැත්නම් ඔයගොල්ලන්ට බටර් පාවිච්චි ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා මෙතන කිරි. ඉතින් මේ සාමාන්‍යයෙන් අපි බොන කිරි මේ තියෙන්නේ. ඉතින් වැනිලා තියෙනවා. ඊට පස්සේ බේකින් පවුඩර් තියෙනවා. ඉතින් බේකින් පවුඩර් ඇත්තටම මම මෙතන පාවිච්චි කරනවා මේක පොඩ්ඩක් පිපෙන්න ඕන නිසා. නමුත් ඕගොල්ලෝ පිටරට ඉන්නව නම් ඕගොල්ලන්ට මේක මේ වෙනුවට පාවිච්චි කරන පිටි එකක් තියෙන තමයි ඒක self rising flour කියලා. ඒකට බේකින් පවුඩර් අඩංගු වෙලා ඒ පිටි එකේ තියෙන්නේ. එහෙම වුණොත් ඔයාලට ඒක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ බේකින් පවුඩර් එක දාන්න අවශ්‍ය නැහැ. ඊළඟට ඔයගොල්ලන්ට මේ කිරි නැත්තම් ඔයගොල්ලෝ මේ ඇත්ත මේක ෆ්‍රෙෂ් මිල්ක් එක තියෙන්නේ මේ පිටරටවල තියෙන. නමුත් ඔයගොල්ලන්ට මේ ෆ්‍රෙෂ් මිල්ක් එක නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් ඒ වෙනුවට ඔයගොල්ලෝ බොන පිටි ප්‍රමාණයේ පිටි හැඳි දෙකක් දිය කළා මේ විදියට මේ කිරි හදාගන්න. එතකොට මේක ඒකෙන් තමයි මේ ඩෝ එක අපි අනන්නේ. ඉතින් අපි එනං මේක අවශ්‍ය කරන ටික අපි දාගමු. ඉතින් මම මුලින්ම බේකින් පවුඩර් ටීස්පූන් එකක් මම මේකට දාගන්නවා. ඒ දාගෙන ඉවරලා ඊට පස්සේ මම සීනි මෙතන මම ග්‍රෑම් 50ක් අවශ්‍ය වෙනවා. මම සීනි ග්‍රෑම් 50ක් මේ විදිහට දානවා. ඊළඟට ලුණු මම මේකෙදි වැඩි ලුණු පාවිච්චි කරන්නේ නැහැ. මම ටීස්පූන් එකයි පාවිච්චි කරන්නේ. සාමාන්‍ය අපි ටීස්පූන් දෙකක් ප්‍රමාණය එකතු කරනවා. නමුත් මේකෙදි මම ඒ වගේ ප්‍රමාණයක් දාන්නේ හේතුව තමයි මේ අපි දාන බටර් වලත් සීනි මේ ලුණු ගතිය තියෙන නිසා. ඒ නිසා ලුණු වැඩි කරගන්න හොඳ නැති නිසා. ඉතින් ඒ ටික දාලා මම ඉස්සෙල්ලා අතින් මේ විදිහට කවලම් කරගන්නවා. මේක කවලම් වෙන්න හොඳට මේ වුණාන් පස්සේ මේකෙදි අපිට කිසිම බීටරයක්වත් මේ අවශ්‍ය වෙන්නේ නැහැ මේකට. අතින්මයි මේක කරන්නේ. මේක හරිම ලේසි එකක් නිසා. ඊළඟට මම බිත්තරේ මගේ දාගන්නවා. එකත් මේ විදිහට කවලම් කරගෙන ඊට පස්සේ මම මාජරින් ටිකත් සියල්ල මේක දාගන්නවා. දාලා එකත් මේ විදිහට හොඳට මේ පිටිත් එක්ක එකට සමානව කවලම් වෙන්න මේ වගේ හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ මම සුල්තාන ටික නැත්නම් බේරිච්ච මිදි ටිකත් ඒ විදිහටම එකතු කරනවා. මේකට වෙලාවක් අවශ්‍ය නැහැ ගොඩක් කවලම් කරගන්න කොච්චරද ඕන කියලා. මේක හොඳට කවලම් වුණාම හොඳට මැති. ඊට පස්සේ මම වැනිලත් ටීස්පූන් එකක් මම මේකට දානවා. මේක හරිම ලේසි එකක්. මේක ඔයගලන්ට මේ තේ බොන වෙලාවට උදේකට හවසකට ඕන වෙලාවකට පාවිච්චි කරන්න පුළුවන්. මේක ගන්න පුළුවන් කෑමට. නමුත් මේක කරද්දි මතක තියාගන්න මේක අනද්දි අනිවාර්යයෙන්ම ඔයාගේ oven එක මේ වෙලාවේ හොඳට මේ රත් වෙලා තියෙන්න ඕනේ. දැන් මම කිරි ටික එකතු කරනවා. මෙතනත් කිරි අපිට මිලිලීටර් 300ක ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඒක පරිස්සම ඔක්කොම දාන්න එපා. අවශ්‍ය ප්‍රමාණය බලලා තමයි මේක දාගන්න ඕනේ. ඊට පස්සේ මම මේකෙදි මට අවශ්‍ය වෙන එකක් තමයි මේක අපිට ලෑල්ලක් අවශ්‍ය වෙනවා. ඕ මේසයක් උඩ තියලා
මේක පොඩ්ඩක් අපිට මේ කලවම් කරගන්න. ඒක ඉවරලා අපිට මේක අවශ්‍ය විදියට මේක මේ කපා ගන්න වෙනවා පේස්ට් කටර් එක. මේ වගේ කටර් එකක් තියෙනවා නම් අපිට ලේසි. ඒකෙන් අපිට හරියට රවුමක් කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේන්නේ නැති මේක මේ විදිහට තමයි ඇනෙන්නේ. මේක ලොකුවට අනන්න යන්න එපා. අපි පාන් ඩෝ එකක් ගන්න ගන්නට. ඊට පස්සේ මම මේ විදිහට දානවා මේ මගේ මේ ලෑල්ලුවට. ඊට පස්සේ අතේ පිටි කති ගාගෙන මෙන්න මේ වගේ මේක පොඩ්ඩක් තලන්නයි තියෙන්නේ. අඟල් භාගයක් විතර උසට මේක තියෙන්නේ. මේක තුනී කරගන්න ඕන. ඒ තුනී කළි ඉවරලා ඔයාලන්ට මම අර කියපු විදිහට මෙන්න මේකෙන් මේ කටර් එකෙන් මේ විදිහට මේක මෙහෙම තියලා කපා ගන්න ඕනේ මෙයා. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේක අපි කපා ගන්න ඕනේ මෙන්න මේ ආකාරයෙන්. ඉතින් මම මේ වගේ තව කීපයක් මේ විදිහට කපා ගන්නවා. මෙච්චරයි. නමුත් මේ වගේ ලොකු එකකින් කපා ගන්නත් පුළුවන් මේ කටර් එකකින්. ඒ අවශ්‍ය ප්‍රමාණය මේ විතර කපාගෙන නැවතත් මේක ඉතුරු ටික අපි නැවතත් අපි බෝලයක් වගේ හරි ගස්සලා අයිමත් තුනී කරලා මේ විදිහට උපරිම ප්‍රමාණය මේකේ අන්තිම වෙනකම්ම කපා ගන්න. ඒ කපාගෙන අපි මේ වගේ තැටියක් ගන්න ඕනේ. තැටියට ඊට පස්සේ මේ තෙල් ටිකක් කරලා මේ විදිහට තියාගන්න ළඟින් ළඟ. ඉතින් මේ අන්තිම එකත් මම මේ විදිහට අන්තිම ටිකත් මේ වගේ බෝල කරගත්තා. අපිට එකක් වගේ කපා ගන්න පුළුවන් මේ විදිහට කපාගෙන. ඊට පස්සේ මතක තියාගන්න ඔයගොල්ලෝ මේ බේකින් පවුඩර් දාපු නිසා මේකෙදි ගොඩක් වෙලාට අනන්නේ නැහැ අපි ඊස් දාපු විදිහට. අපි පොඩ්ඩයි මේ අනන්නේ මේ සාමාන්‍ය දැනුවා නිකම්ම අපි මේ ගත්තා. මේකෙදි ඇත්තරම තනිකර තුනී කරලා ඕන්ට වඩා මේව කරොත් මේ වැඩි අසාර්ථක වෙනවා. ඊට පස්සේ මෙච්චරයි. මේ ටික තමයි අපි මේ හදාගත්තේ මේ ග්‍රෑම් 500න් හදාගන්න ප්‍රමාණය. ඔයගලන්ට ඕන නම් මේ අන්තිම චුට්ටත් මේ වගේ කුඩි කරලා පැත්තකින් තියන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ ආකාරයෙන්. දැන් මේකට මේ විදිහටම තියලා අපි කෙලින්ම මේ අවන් එකට දාගමු. ඉතින් මම මේ වගේ අවන් එක ඇතුළේ උඩට දානවා ප්‍රී හීට් කරපු අවන් එකට. අපි අරලා බලමු දැන් කොහොමද කියලා. හොඳටම මේ වෙලා තියෙනවා. දැන් මේක හොඳම සයින් එක තමයි මෙන්න මේ විදිහට ක්‍රැක් වෙලා තියෙන්න ඕනේ. ඒක ඕපන් වෙනවා. ඒ විදිහට තමයි හරියටම තියෙන්නේ. දැන් අපි මේක එළියට ගමු. ස්කොන්ස් රෙඩි. ඉතින් ඔන්න මම ස්කොන්ස් ටික බාලා මම ලෑල්ල උඩ තියාගත්තා. මෙන්න මේ විදිහට තමයි එන්න ඕන. මේක ඉතාමත්ම හරි පැහැදිලිව පිළිවෙලට ඇවිල්ලා තියෙනවා. දැන් ඇත්තට මේක අපි සර්ව් කරන්නේ මේකට ඇත්තටම ජෑම් තමයි ප්‍රධාන වශයෙන්. ඒත් එක්කම ඔයගොල්ලෝ දන්නවා ඇති මෙයා විප් ක්‍රීම් එක. ඒ තික් ක්‍රීම් එක අපිට විප් කරලා ගත්තාන් පස්සේ අපිට පුළුවන් ඒක මේ ක්‍රීම් එකක් වගේ හදාගන්න. ඒකත් එක තමයි ඇත්තටම මේක ඔරිජිනලි අපි සර්ව් කරන්නේ. නැත්තම් අපිට ඔයගොල්ලෝ ගෙදර නම් නිතරම තියෙනවා ඇති බටර් හෝ නැත්තම් මාජරින් නැත්තම් ජෑම්. ඉතින් ඔය දෙකෙන් එකක් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම අද ඔයගොල්ලන්ට මේක හදලා පෙන්නන්නේ මේ ජෑමුත් බටරුත් දාලා මම මේක ඔයගොල්ලන්ට දැන් මේ කපලා මේ පෙන්නන්නම් කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් මේක දැන් ඔයගොල්ලන්ට පේන්නේ මේ විදිහට ඕපන් වෙලා එන්නේ එක. ඊට පස්සේ අපි එතනින් තමයි මේ විදිහට අරින්නේ. දැන් පේනව නේද? මේක හොඳ දුම තියෙනවා. ඊට පස්සේ මේන් එක අපිට පුළුවන් මේ බටර් ගා ගන්න අනිත් එකේ ජෑම් ගා ගන්න පුළුවන්. ඒකල්ලා මේ විදිහට අපි ෆිල් කරලා තමයි අපි සර්ව් කරන්නේ. ඉතින් මේක හරීම හොඳම කෑමක් තමයි අපිට තේ වෙලාවට මම ඒක අද ඔයගොල්ලන්ට හදලා පෙන්නන්නම්. ඉතින් මේ විදිහට තමයි අපි සර්ව් කරන්නේ. ඔයගොල්ලන්ට පේන ඇති මේ මම බටර් දාලා තියෙනවා, ඇතුලෙන් ජෑම් දාලා තියෙනවා. ඉතින් මේක සර්ව් කරද්දි මෙන්න මේම කෑල්ලම පිටින්ම අපිට සර්ව් කරන්න පුළුවන්. ඉතින් මේක හරි සොෆ්ට්. මේ අපි කටේදිම මෙල්ට් වෙන විදිහට තමයි මේක තියෙන්නේ. මේක ඕන්ට වඩා අනලා මේක හයි කරගන්න එපා. හાર્ඩ් වුණොත් මේකේ රස නැතුව යනවා. මේක පුළුවන් තරම් සොෆ්ට් එකට තමයි තියෙන්න ඕනේ. ඉතින් මේක ඕනම කෙනෙකුට හරි ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඔයාලට පෙන්න දැක්කින් නැති කොහොමද ඒක හැදියේ කියලා. ඔයගොල්ලෝත් මේක හදලා බලන්න. ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ ස්කොට්ස් හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ ගෙවල් ඉන්න පොඩිත්තන්ට දෙන්න මේක මේ අවස්ථාව කරන්න. ඉතින් හරිම ලේසි පහසුයි හදන්න. ඔයගොල්ලන්ට හදිස්සියකට
මේ වගේ තේ වේලාවකට මේ වගේ හදාගෙන කන්න පුළුවන්. ඒ වගේම මේ ස්කොන්ස් වර්ග ගණනාවක් තියෙනවා මම කලින් ඔයගලන්ට මතක් කරා වගේම. ඉතින් ඒ විවිධ වර්ගයක ස්කොන්ස් මම ඉදිරි දවසක කරන්නම්. ඉතින් අදට ඔයගලන්ට මේ පහසුවේ ලේසියෙන් හදාගන්න පුළුවන් දේ විදිහට තමයි මම අද කියලා දුන්නේ. ඒ අතරින්ම මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඒකත් මට කමෙන්ට් එකක් දාන්න සුපුරුදු පරිදි අපේ travel with chef Facebook page එකට සහ අපේ YouTube channel එකට. ඉතින් අදට මෙච්චරයි. නැවතත් මෙවැනිම වීඩියෝ එකක් හම්බෙනතුරු ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයුබෝවන්.